ඒ කුස්කන්ධ සත්‍ය වෙලා කියලා. පුදුම සද්දයක් ඇහුනේ. ටෝච් එක අරන් බලන් දෙන්නත් හිතුණා. මොකක්ද නැත්නම්? අඳුන් දිවියද බල. අඳුන් දිවියද? ඉනකයි. ඒ ඔය දැල හුම් පහත් කරා නම් හරි බල්ල හැද. ඒ නේද? ඔව්. මේ දැල පහත් දැල ගැට ගන්නවා. ඔව් දැල දෙක එකට ගහලා පහත් කරමු. ඒ උට ඉන්න පුළුවන් ඊට පස්සේ. අනේ හැබැයි ලොකු කොට ගන්න දාන මේක යනවා. ලොක්කට කැලක් දාන්නට වඩා අරක රේසි හැබැයි. දැල පහත් කරනවා දැල දෙක එකට ගහලා.